ඉන්ටර්නැෂනල් ෆ්‍රීලාන්සර් ඩේ එකේ අද අපි සම්බන්ධ වෙන්නේ Fiverr community එකත් එක්ක. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙනවා සඳුරුවනි දසනායක Fiverr experience එක මොන වගේද කියලා අපිත් එක්ක කතා කරන්න. Fiverr එකත් එක්ක මම වැඩ කරන්න පටන් ගන්න දැන්ට අවුරුදු 9ක් වෙනවා. දැන් මේ නොවැම්බර් වල 10 වෙනි අවුරුද්ද ස්ටාර්ට් කරන්නේ. Fiverr එක හින්දා ඇත්තටම මට financial stability එක ඒ වගේම මට හුඟක් හොඳ clientsලා හම්බෙලා තියෙනවා. මෙච්චර කාලයක් ඒ කියන්නේ සමහරව ඉන්න අවුරුදු 6ක් 7ක් එක දිගට වැඩ කරපු කට්ටිය. ඒ වගේම ඒකට එක හේතුවක් මම කියන්නම් හැමදාම හැම වැඩක්ම තමන්ගේ කියන හැඟීමෙන් කරන එකයි හැමදාම quality එක කියන එක ඒ විදිහටම maintain කරන්න. මොකද අපිට Fiverr එකේ හුඟක් වැදගත් වෙන්නේ ratings වලින්. ratings වලින් තමයි ratings වල review එක. review එකෙන් තමයි අපේ gigs වල එහෙට මෙහෙට වෙන එක. එතකොට අනිත් අය අපේ වැඩ ගැන දැනගන්නේ ඔක්කොම සිද්ධ වෙන්නේ ඒ reviews වලින් තමයි. ඉතින් එතකොට අපි හැමතිස්සෙම quality එක maintain කරනවා. පොඩි වැඩක් වුණත් ලොකු වැඩක් වුණත් හැමතිස්සෙම ඒක ඒකම විදිහට තියාගන්න එක තමයි වැදගත්. කොච්චර කාලයක් ගියාද පළවෙනි ඕඩර් එක ගන්න? පළවෙනි එක ඕඩර් එක ගන්න මම හිතන්නේ 6 months ගියා. මොකද අපි ස්ටාර්ට් කරන කාලේ එච්චර මුකුත් ටියුටෝරියල්ස් වත් මුකුත් තිබ්බේ නැහැ. අපි තනියම මහන්සි වෙලා එක එක දේවල් කරලා තමයි හොයාගත්තේ. දැන් මේ දවස් වෙද්දි මේ වර්තමානයේ මොන වගේ ඕඩර්ස් ප්‍රමාණයක් යනවද? කොහොමද ඉන්කම් එක? මට සාමාන්‍ය මගේ ඇත්තම කිව්වොත් මම හුඟක් මහන්සි වෙන්නේ නැහැ. මොකද Fiverr එක through මම කරන්නේ print designs. ඉතින් print designs වලදී මම මගේ මාසික ආදායම ඇති වෙන ප්‍රමාණයට තමයි මම හොයන්නේ. හැබැයි මම තව මහන්සි වුණොත් මට ඊට වඩා යන්න පුළුවන්. ඒත් mental relaxation එක ගැනත් හිතලා මොකද මට පොඩි background එකක් තියෙනවා කාලයක් ටිකක් අමාරුවෙන් හිටියා. ඒකින්ද stress කියන එකත් අඩු කරගෙන මම පුළුවන් තරම් මට කරන්න පුළුවන් ප්‍රමාණය වැඩි කොටසක් තමයි මම කරන්නේ. අද ඉවෙන්ට් එක ගැන මොකක්ද හිතන්නේ? ඇත්තටම සන්තෝෂයි. මොකද අපි Fiverr community එකේ leadersලා හැටියට මේ වගේ event එකක් කරන්න පුළුවන් වෙච්ච එක. ඒකල අපේ sellersලා අපිට මේ විදිහට හම්බෙන්න පුළුවන් වෙච්ච එක ඇත්තටම ලොකු අත්දැකීමක්.